සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් ගෙනාවේ වැඩි දෙනෙක් භාවිතා නොකරන සුපිරි ස්මාර්ට්ෆෝන් රහස් 6ක් පිළිබඳව. මේ කියන දේවල් ඔන් කරගන්න එක ඔයාගේ එදිනදා වැඩ කටයුතු වලදී ගොඩක් ප්‍රයෝජනවත් වෙවි. ඒ වගේම මේ වීඩියෝ එක හරහා ඔයාට වෙනස්ම දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. හරි, දැන් අපි බලමු අපේ මේ හැම ෆෝන් එකකම සැඟවිලා තියෙන දැනගත යුතුම රහස් වැඩ කැලේ ටික මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් ගෙන පළවෙනි රහස, අපිට සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකේ app එකක් open කරගන්න අවශ්‍ය නම් අපි ඒ app එක හොයාගෙන ගිහින් ඊට පස්සේ තමයි ඒ app එක open කරගන්නේ. නමුත් මේක නිතර භාවිතා කරන app වලදී ටිකක් කරන්න අමාරු වැඩක්. නමුත් අපිට පුළුවන් අපේ ෆෝන් එක දෙපැත්තට සොලවපු ගමන් අපිට අවශ්‍ය කරන app එක open කරගන්න පුළුවන් විදිහට හදාගන්න. උදාහරණයක් විදිහට මට WhatsApp app එක open කරන්න අවශ්‍ය නම් මට කරන්න තියෙන්නේ මගේ ෆෝන් එක මේ විදිහට දෙපැත්තට සොලවන එක විතරයි. ඊට පස්සේ මේ විදිහට මට අවශ්‍ය කරන WhatsApp app එක open වෙනවා. ඔයාලට දැන් තේරෙනවා ඇති මේ දේ හදලා තියාගන්න එක මොනතරම් වැදගත් වෙනවද කියලා. මේ settings අපේ ෆෝන් එකට ගන්න නම් අපිට පොඩි app එකක් අවශ්‍ය වෙනවා. මේ දේ කරන්න ඔයා පළවෙනිටම Play Store එකට එන්න. ඊළඟට මේ search bar එකේ search කරගන්න Shake It කියලා. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. මේ app එක තමයි ඔයා download කරගෙන open කරගන්න ඕනේ. app එක open වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකට දැන් අපි කැමති app එකක් set up කරගන්න ඕනේ. අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ select or action කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අපේ ෆෝන් එකේ තියෙන හැම app එකක්ම පෙන්නනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක දෙපැත්තට සොලවපුවාම open වෙන්න අවශ්‍ය කරන app එක තෝරගන්න. ඔයාලට torch එක වුණත් මේ විදිහට හදා ගන්න පුළුවන්. නමුත් මම මෙතනදී WhatsApp තෝරගන්නවා. හරි, මෙච්චරයි කරන්න තියෙන්නේ. දැන් අපේ ෆෝන් එක මෙන්න මෙතන මේ පෙන්නන විදිහට දෙපැත්තට සොලවන එක විතරයි කරන්න ඕනේ. ඒ කියන්නේ දෙපාරක් quickly shake කරන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට නිකම්ම අතනදී දිනුන app එක මේ විදිහට open වෙනවා. app එක හොය ඉන්න නැතුව ෆෝන් එක සොලවලා කෙලින්ම අපිට අවශ්‍ය කරන app එක open කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේක වෙනත් ක්‍රමයකටත් open වෙන විදිහට හදා ගන්න පුළුවන්. මෙන්න මෙතන තවත් option එකක් තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහටත් ෆෝන් එක සොලවපුවාම app එකක් open වෙන විදිහට හදා ගන්න. එතකොට ඔයාලට ෆෝන් එක සොලවන ක්‍රම දෙකකින් apps දෙකක් open කරගන්න පුළුවන්. මම හිතනවා මේ feature එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මේ වීඩියෝ එකෙන් අරගෙන එන අපේ හැම ෆෝන් එකකම සැඟවිලා තියෙන දෙවෙනි රහස, දැන් තියෙන ෆෝන් වල display size එක ගොඩක් ලොකුයි. ඒ නිසා අපි chat කරන වෙලාවට වෙනත් දෙයක් කරන වෙලාවට අපේ අත් දෙකෙන්ම අල්ලගෙන තමයි මේ දේවල් කරන්නේ. display size එකත් එක්ක කොහොමදවත් බෑ එක අතකින් අපිට වැඩ ටික කරගන්න. නමුත් මේකට හොඳ option එකක් අපේ හැම smartphone එකම ලබා දීලා තියෙනවා. අපිට පුළුවන් තප්පර කීපයක් ඇතුළත අපේ ෆෝන් එක එක අතින් භාවිතා කරන්න පුළුවන් විදිහට හදාගන්න. කාර්යබහුල යාට මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙවි. අපිට කරන්න තියෙන්නේ අපේ ෆෝන් එකේ මෙන්න මේ home button එක මෙන්න මේ විදිහට දෙපාරක් touch කරන එක පමණයි. හරි, ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ size එක අඩු වෙලා side එකට ආවා. දැන් අපිට පුළුවන් තනි අතින් ඕනම වැඩක් පහසුවෙන්ම කරගන්න. message වැඩ ඒ වගේම ඕනම දෙයක් අපිට තනි අතින් access කරන්න පුළුවන්. තිබ්බ විදිහට ගන්න නම් අපි ආයෙමත් දෙපාරක් home button එක touch කරන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍ය තත්ත්වයට එනවා. ඔයා Huawei ෆෝන් එකක් වගේ භාවිතා කරනවා නම් ඔයාලට මේ settings ගන්න විදිහ ටිකක් වෙනස් වෙනවා. ඔයා Huawei නම් home button එකේ මෙන්න මේ අතට touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට one hand mode එක open වෙනවා. disable කරන්න අවශ්‍ය නම් මෙන්න මේ අතට touch කරන්න. ඊට පස්සේ මේ විදිහට සාමාන්‍ය තත්ත්වයට එනවා. ඔයාගේ මේක වැඩ කරේම නැත්නම් අපි මේක settings වලින් හදා ගන්න ඕනේ. ඔයා පළවෙනිටම ඔයාගේ ෆෝන් එකේ settings වලට ඇවිල්ලා ඊළඟට advanced settings වලට යන්න. ඊළඟට මේ තියෙන one hand mode කියන option එක on කරගන්න. එතකොට ඔයාගේ ෆෝන් එකෙත් මේක වැඩ කරනවා. ඔයාගේ මෙතන පෙන්නන විදිහට settings තිබ්බේ නැත්නම් ඔයා මේ motion and gesture කියන option එකට යන්න. එතකොට ඔයාට එතන one hand settings බලා ගන්න පුළුවන් වෙවි. ඒ වගේම Huawei ෆෝන් එකක් භාවිතා කරනවා නම් ප්‍රධාන settings වලට එන්න. ඊළඟට smart assistant වලට යන්න. මෙතනින් ඔයා මෙන්න මෙතන මේ තියෙන one hand mode කියන option එකට යන්න. ඊළඟට මේ එන mini screen view කියන option එකට ගිහින් ඔයාට මේ settings on කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකෙත් මේක වැඩ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට දැන් ඔයාට පුළුවන් එක අතින් අවශ්‍ය වෙලාවට ෆෝන් එකේ වැඩ ටික කරගන්න. මම මේ වීඩියෝ එකෙන් අරගෙන එන අපේ හැම ෆෝන් එකකම සැඟවිලා තියෙන තුන්වෙනි රහස, අපිට සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකේ මොකක් හරි වැඩක් කරගන්න අවශ්‍ය නම් අපි අනිවාර්යයෙන්ම ෆෝන් එක අතට අරගෙන තමයි දේවල් කරගන්නේ. එහෙම නැත්නම් ටච් කරගෙන තමයි අපේ ෆෝන් එක පාලනය කරගන්න පුළුවන්. නමුත් මේ වෙනකොට අපිට පුළුවන් ස්මාර්ට් ෆෝන් එකක් කරා ඊට වඩා දෙයක් කරගන්න. ඔයා හිතන්න ඔයාගේ අත් දෙකේම මොන හරි දෙයක් තියෙනවා. ඔයාට අවශ්‍යයි කාට හරි කෝල් එකක් ගන්න. එහෙම නැත්නම් මොකක් හරි ෆෝන් එකේ වැඩක් කරගන්න අවශ්‍යයි. එහෙම නැත්නම් ඔයා ඩ්‍රයිව් කරන ගමන් ඉන්නේ. මෙන්න මේ වගේ
අවස්ථාවලදී අපිට ෆෝන් එක අතින්වත් අල්ලන්නේ නැතුව අපිට අවශ්‍ය කරන ඕනම දෙයක් කරගන්න පුළුවන්. මේ මම මගේ ෆෝන් එක පාලනය කරන විදිහ WhatsApp, back, my files, downloads, home. මේ මම data on කරගන්න විදිහ notification, data. මම මේ මගේ data off කරගන්න විදිහ data off. මේ මගේ අනිත් වැඩ කරගන්න විදිහ open camera, capture, back, open YouTube, search. ඔයාලට පේනවා ඇති මම මේ ෆෝන් එකට කියන දේවල් ෆෝන් එක කරන විදිහ. මේකට ඉංග්‍රීසි දැනුම අවශ්‍ය නැහැ. අවශ්‍ය ඇප් වල නම් කියලා සාමාන්‍යයෙන් open, back, type කියන වචන වලින් පාලනය කරන්න පුළුවන්. ඒ වගේම මේකෙදී අපිට data on එකේ තියන්න අවශ්‍යත් නැහැ. ඒ වගේම Google Assistant වලට වඩා ගොඩක් පහසුයි මේ දේ. හරි දැන් අපි බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. මේ settings අපේ ෆෝන් එකේ on කරගන්න නම් අපිට පොඩි app එකක් අවශ්‍ය වෙනවා. ඔයා Play Store එකට ඇවිල්ලා මේ search bar එකේ search කරගන්න voice access කියලා. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ logo එක තියෙන මෙන්න මේ app එක තමයි ඔයා මේ වැඩේ කරන්න නම් download කරගන්න ඕනේ. ඉතින් මේ app එක මුල් වතාවට open කරගද්දී අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන මේ තියෙන OK කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට අපිව settings වලට එනවා. අපි මේ settings හරහා අපි මේ download කරගත්ත app එකට permissions on කරගන්න ඕනේ. මෙතනින් මම මේ install app කියන එකට යනවා. ඊළඟට මෙතන අපිට බලා ගන්න පුළුවන් අපි මේ ඩවුන්ලෝඩ් කරගත්ත app එකේ නම තියෙනවා. ඉතින් ඔයා මේකට මේ විදිහට ගිහින් ඊට පස්සේ මෙන්න මේ ටික් එක on කරගෙන මේ allow කියන option එක දෙන්න ඕනේ. ඊළඟට මේ විදිහට agreement කියලා option එකක් ආවොත් ඒකත් දෙන්න. ඊට පස්සේ මේ done කියන option එක දීලා ටිකක් පහළට එන්න. ඊළඟට මේ stop listening after 30 second කියන option එකට ටික් එක දාගෙන මෙන්න මේ යටින් තියෙන continue කියන option එක දෙන්න. ඊළඟට මේ විදිහට permission ඉල්ලුවොත් ඔයා මේ ටික allow කරගන්න. ඊට පස්සේ මේ පහලින් තියෙන continue කියන option එක touch කරගෙන මේ ටික skip කරගන්න. ඊට පස්සේ මේ විදිහට අපිව app එකෙන් ඉවත් වෙනවා. ඔන්න දැන් අපිට පුළුවන් මම අර මුලින් පෙන්නන විදිහට ෆෝන් එක කටහඬින් පාලනය කරන්න. ඔයා මේ විදිහට notification bar එක පහළට කරලා මෙන්න මෙතන මේ තියෙන voice access කියන option එක දෙන්න. ඊට පස්සේ මේ වගේ option එකක් මෙන්න මෙතන indicate වෙනවා. දැන් අපිට කරන්න අවශ්‍ය කරන දේවල් කියන එක විතරයි කරන්න තියෙන්නේ. මම අර මුලින් කිව්ව විදිහට data on කරගන්න, flight mode on කරගන්න, call එකක් ගන්න, internet access කරන්න මේ හැම දෙයක්ම අපිට පුළුවන් කටහඬින් දැන් පාලනය කරන්න. Google Assistant වගේ අපිට මේක කරන්න ඉංග්‍රීසි දැනුම අවශ්‍ය නැහැ. ඊටාම සරලව තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේක ආබාධිත කෙනෙකුට වගේ මොනතරම් වටිනවද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කාර්යබහුල වෙලාවට සම්පූර්ණයෙන්ම කටහඬින් ෆෝන් එක control කරන්න. මම මේ වීඩියෝ එකෙන් අරගෙන එන ඔයා දැනගත යුතුම සහ on කළ යුතුම හතරවෙනි ෆෝන් රහස. ඔයාට එදිනදා ෆෝන් එක භාවිතා කරනකොට දැන් මම මේ කියන ගැටලු වලට ඔයා එක වතාවක් හරි මුහුණ දීලා ඇති. ගොඩක් වෙලාවට අපි අපේ ෆෝන් එකේ පොකට් එකේ එහෙම නැත්නම් සාක්කුවේ තමයි ෆෝන් එක දාගෙන ඉන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයා අත්විඳලා ඇති ෆෝන් එක එළියට ගන්නකොට සම්පූර්ණයෙන්ම ඔටෝමැටිකලි ටච් වෙලා තියෙනවා. එහෙම නැත්නම් ඔයා අත්විඳලා ඇති අපිට එන කෝල්ස් වගේ දේවල් පොකට් එක ඇතුළේදීම නිකම්ම ආන්සර් වෙනවා. විශේෂයෙන් අපි අමතක වෙලා ෆෝන් එක ලොක් නොකර පොකට් එකට දාගත්තොත් සම්පූර්ණයෙන්ම එළියට ගද්දි ටච් වෙලා අවුල් වෙනවා. ඉතින් මෙන්න මේකට හොඳ ඔප්ෂන් එකක් අපේ හැම ෆෝන් එකකම අපිට ලබා දීලා තියෙනවා. මේ වගේ බෑග් එක හරි පොකට් එක හරි දාලා තියෙනකොට නිකම්ම ටච් වෙන එක සම්පූර්ණයෙන්ම නතර කරලා දාන්න පුළුවන්. ඔය පළවෙනිටම ඔයාගේ ෆෝන් එකේ ප්‍රධාන settings වලට එන්න. ඊළඟට ඔයාගේ ෆෝන් එකේ තියෙන display settings වලට මේ විදිහට යන්න ඕනේ. හරි ඔයාලට මේ display settings අතරේ බලා ගන්න පුළුවන් වේවි accidentally touch protection කියලා option එකක්. ඔයා මේක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ phone එක සම්පූර්ණයෙන්ම automatically touch වෙන එක නතර වෙනවා. කිසිම දවසක bag එකක ඒ වගේම pocket එකේ තියෙද්දි automatically touch වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා Huawei වගේ phone එකක් use කරනවා නම් මේ settings තියෙන වෙනත් තැනක ඔයා පළවෙනිටම ප්‍රධාන settings වලට ඇවිල්ලා ටිකක් පහළට එන්න. ඊට පස්සේ smart assistant settings වලට යන්න. ඊළඟට ඔයාලට මෙන්න මෙතන මේ විදිහට මේ setting එක වෙනත් නමකින් touch disable mode කියලා බලා ගන්න පුළුවන්. ඔයා මේක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ phone එක සම්පූර්ණයෙන්ම automatically touch වෙන එක නතර වෙනවා. ඒ වගේම සමහර Huawei phone වල මේක motion control කියන option එක ඇතුළට ගියාමත් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් අනවශ්‍ය තැන්වලදී touch වෙන එක සම්පූර්ණයෙන්ම නතර කරලා ඔයාගේ privacy එකත් ආරක්ෂා කරගන්න. මම මේ වීඩියෝ එකෙන් අරගෙන ඔයා දැනගත යුතුම සහ on කළ යුතුම පස්වෙනි රහස අපි හැමෝම නිතරම calls ගන්න
ගන්නවා. කෝල් එකක් ගත්තේ නැතත් අනිවාර්යයෙන්ම අපේ data balance එක නිතරම check කරනවා. ගොඩක් වෙලාවට ඔයා data balance එක check කරනවා ඇත්තේ dial pad එකට ඇවිත් ඊළඟට අදාළ data check කරන code එක ගහලා call එකක් අරගෙන වෙන්නේ නැති. නමුත් අපිට මේ තරම් මහන්සි වෙන දෙයක් නෑ. මම මේ check කරන විදිහ මට data check කරන්න අවශ්‍ය නම් මේකට touch කරගන්න එක විතරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ USSD run වෙලා නිකම්ම data balance එක ලැබෙනවා. මේ විදිහට ඔයාටත් නිතරම calls ගන්න number එකක් වුණත් එක touch එකකින් call එකක් අරගන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන්. මට අවශ්‍ය කරන නිතරම call ගන්න numbers ටික මම මේ විදිහට හදාගන්න ඉන්නේ. හරි දැන් අපි බලමු මේ දේ කරගන්නේ කොහොමද කියලා. මේ වැඩේ කරන්න නම් ඔයා පළවෙනිටම ඔයාට ඕනේ number එක ඔයාගේ contact වල save කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයාට එක touch එකකින් මේ විදිහට data බලන එක හදාගන්න අවශ්‍ය නම් ඔයා data බලන ඔයාගේ code එක contact වල save කරගන්න. මේ විදිහට save කරගත්තට පස්සේ ඔයා home screen එකට ඇවිල්ලා මුකුත් නැති තැනක් මේ විදිහට touch කරගෙන ඉන්න. මෙතනින් ඔයාට widget කියලා option එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයා මේ widget කියන option එකට එන්න. ඊළඟට මේ widgets අතරේ ඔයාට contact කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒ contact කියන option එක මෙන්න මේ විදිහට හොයා ගන්න ඕනේ. මගේ මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේකට මේ විදිහට යන්න ඕනේ. මෙතන options ඔයාට කීපයක් බලා ගන්න පුළුවන්. මේ options අතරේ direct dial කියලා option එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයා මේ option එක ටික වෙලාවක් මේ විදිහට touch කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අපිව home screen එකට එනවා. මේක කැමති තැනක තියාගන්න පුළුවන්. අපිට පස්සේ වුණත් මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපි number save කරලා තියෙන contact වලට එනවා. මෙතනින් ඔයාලට පුළුවන් අවශ්‍ය කරන number එක තෝරගන්න. මම මගේ sim එකේ data balance එක check කරන number එක select කරගන්නවා. හරි දැන් මේ shortcut එක මෙතනට add වුණා. දැන් මට මේකට touch කරන එක විතරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ USSD run වෙලා data balance එක මට එනවා. ඔයාලට මෙතනට ඕනෑම number එකක් widget එකක් විදිහට දාගන්න පුළුවන්. මෙතන normal number එකක් add කරගත්තොත් මේ විදිහට එක touch එකකින් ඔයාලට එයාට call එක ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ setting එක පොඩි දෙයක් වුණත් ඔයා දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙයි කියලා. 6 වෙනි smartphone රහස විදිහට මම පෙන්නන්නේ notification bar එකේ සැඟවිලා තියෙන ගොඩක් වැදගත් වෙන රහසක් පිළිබඳව. අපි සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකේ notification bar එක පහළට කරගන්නේ මෙන්න මේ විදිහට touch කරගෙන ඒ වගේම අයින් කරගන්නේ මේ විදිහට ඉහළට touch කරගෙන. නමුත් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ back එක touch කරලා fingerprint හරහා මේ දේ පහසුවෙන්ම කරගන්න. ෆෝන් එක පාවිච්චි කරද්දී කොහොමත් අපි ෆෝන් එකේ back එකේ අත තියාගෙන ඉන්න නිසා මේක මොනතරම් පහසුද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඔයා පළවෙනිටම ඔයාගේ ෆෝන් එකේ ප්‍රධාන settings වලට එන්න. ඊළඟට ටිකක් පහළට එන්න. ඊළඟට ඔයා මෙන්න මෙතන මේ තියෙන advanced feature කියන option එකට තමයි යන්න ඕනේ. ඊළඟට ඔයා මෙන්න මෙතන මේ තියෙන motion and gesture කියන option එකට යන්න ඕනේ. දැන් ඔයාලට මේ settings වල finger sensor gesture කියලා option එකක් බලා ගන්න පුළුවන් වෙයි. මගේ phone එකේ මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේක on කරගන්න එක පමණයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් fingerprint එක swipe up down කරගෙන notification bar එක පහසුවෙන් පහළට ඉහළට කරගන්න. මේක ගොඩක් speed එකෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ option එක දැනගත්ත එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මම මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ ගොඩක් කරලා තියෙනවා. පහළ තියෙන Sameera Tech Bro කියන option එක දීලා ඔයාට හැම වීඩියෝ එකක්ම බලන්න පුළුවන්. YouTube වල Sameera Tech Bro කියලා search කරාත් ඔයාට daily මං හැමදාම කරන වීඩියෝ බලන්න පුළුවන්. වීඩියෝ එක වැදගත් වුණා නම් මේ දේවල් නොදන්න අයටත් බලන්න ඔයාගේ social media WhatsApp Facebook වල share කරගන්න. එහෙමනම් වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.